හායි කියලා පිළිගන්නවා ඔයාලා අදත් සාදරයෙන් ආදරයෙන් මගේ ශාමින්ද ප්‍රෝ YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා ඔයාලා YouTube එකෙන් කරන ඕනෑම වීඩියෝ එකක් සිංහලෙන් සබ්ටයිටල්ස් දාලා බලන විදිය. වීඩියෝ එකට යන්න කලින් මම මතක් කරනවා කියන ස්ටෙප්ස් අනිවාර්යෙන් ස්කිප් කරන්නේ නැතුව බලන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ ලැප් එක ඕපන්, ලැප් එක එක PC හරි ඔන් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක වීඩියෝ එක බලන ගමන් හරි ඔයාලා වීඩියෝ එක බලලා මතකයෙන් හරි ඔයාලට මේක කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මුලින්ම ඕපන් කරගන්න ඕනේ ඔයාලගේ PC එක හරි ලැප් එක හරි. ඉතින් ඒ කිව්වේ ඔයාලගේ ෆෝන් එක මැප් එකෙන් ඔයාලා YouTube එකට ගිහිල්ලා ඔය උඩ තියෙන තිත් තුන ක්ලික් කරලා පල්ලෙහාට වැටෙනවනේ. ඒකෙන් ඔයාලා ක්ලික් කරන්න ඕනේ ඩෙස්ක්ටොප් මෝඩ් කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. එතකොට ඔයාලට පුළුවන් ඒකත් ඔයාලගේ ෆෝන් එකත් ඩෙස්ක්ටොප් මෝඩ් එකට දාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දැන් මං ඔය කරන ඉතින් ඔයාලා දැන් මං කරන ස්ටෙප් ටික තමයි කරන්න තියෙන්නේ. ඉතින් අපි යමු PC එකට ඒ ස්ටෙප් ටික මොනවද කියලා බලන්න. ඉතින් යාළුවනේ දැන් මං Google Chrome app එක ඕපන් කරගන්න. ඉතින් මම සෙලෙක්ට් කරගත්තා Photoshop tutorial for beginners කියලා. ඉතින් ඒකේ ඉංග්‍රීසි එක. ඉතින් මං දැන් ඒක ක්ලික් කරගන්නවා. ඔයාලට පේන ඔය දැන් ඔය තියෙන වීඩියෝ එක මං ක්ලික් කරගන්නවා. ඊට පස්සේ දැන් Stop taking meeting video එක ප්ලේ වෙන්නේ ඉංග්‍රීසි වලින් නේ. Do it for you. ඉතින් ඉන්නකො මේ ඇඩ් එකක් ආවනේ. ඒ ඇඩ් එක ස්කිප් කරා. ඊට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඇති ඔය පල්ලෙහා තියෙනව නේද කැප්ෂන් එක. ඔය දැන් මං පෙන්නන්නේ. ඔයාලා කීබෝඩ් එකක් තියෙනවා නම් ඒකේ C ඒ C අකුර ප්‍රෙස් කරන්න. ඉතින් ඒක ප්‍රෙස් කරපු ගමන් ඔයාලට ඔයාලගේ මේ ඒකේ කැප්ෂන්ස් ඔන් වෙනවා. ඊට පස්සේ ඉතින් ඔයාලා තියෙන සෙටින් අයිකන් එකට යන්න. ඉතින් ඒකෙත් ඔය තියෙන්නේ කැප්ෂන් සෙටින්ග්ස් කියලා ඒකේ ඔයාලා මෙතන ඔටෝ ට්‍රාන්ස්ලේට් කියන එක දාගන්න. ඊට පස්සේ ඔයාලා සිංහල භාෂාව දාගන්න. ඉතින් යාළුවනේ මට කියන්න බැරි වුණා ඔයාලා ෆෝන් එකකින් කරනවා නම් ඔය කැප්ෂන් කියන එක ක්ලික් කරන්න. නැත්තම් ඔයාලා PC එකකින් කරනවා නම් ෂෝට්කට් එක කරලා මං අර C එක ඒ කීබෝඩ් එකේ C එක ප්‍රෙස් කරන්න කිව්වේ. ඉතින් දැන් මං මේක සිංහල එකට දාගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇතිනේ. දැන් ඔය දැන් ඒ මෑන් කියන එක ඔය අපිට සිංහලෙන් පල්ලෙහාන් වැටෙනවා. සබ්ටයිටල්ස් එකක් විදියට. Chapters to skip to any ඉතින් ඔයාලටත් ඒ වගේ ටියුටෝරියල් නැත්තම් අර ෆිල්ම්ස් වගේ ඒවා ඔයාලට ඒ විදියට බලා ගන්න පුළුවන්. ඒ ෆිල්ම්ස් වල සමහර ඒවා තමයි ඒ විදියට එන්නේ. I'm going to repeat that again for you. ඉතින් ඒ විදියට ඔයාලට පුළුවන් සිංහල සබ්ටයිටල්ස් දාලා වීඩියෝ බලන්න. ඉතින් ඔයාලා මොකද්ද ඉතින් අද මං ගෙනාවු වීඩියෝ ගැන. ඉතින් ඔයාලා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පල්ලෙහාන් සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. ඒ වගේ තමයි මේ වගේ වීඩියෝස් ඕන නම් ඔයාලා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ ඕනේ වීඩියෝස් වල දාන්න. ඉතින් ඔයාලා ඉතින් මේ වගේ වීඩියෝස් ඕන නම් ඔයාලා නොටිෆිකේෂන් එකක් වගේ ලබා ගන්නත් ඕනේ නම් ඔයාලා දැන්ම පල්ලෙහාන් සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා ඒ ළඟ තියෙන බෙල් අයිකන් එක ඔල් දාන්න. ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අදට අපි.